ආයුබෝවන්, අද සුබ දවසක් කියලා සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් තමන්ගේ සිහින දේශයන් වලට පියාසර කරන්න බලන් ඉන්න ඔයාලට මම මගේ channel එකෙන් වීඩියෝ කිහිපයක්ම ගෙනාවා. පාස්පෝට් එක කොහොමද ඔන්ලයින් අයදුම් කරන්නේ? ඒ වගේම කොහොමද ජපානයේ ජොබ් එකක් හොයාගන්නේ? මම පසුගිය දින කිහිපයේ වීඩියෝ ගෙනාවා ඊශ්‍රායලය ගැන. හුඟ දෙනෙක් මේ වීඩියෝ නරඹලා තිබුණා. ඊශ්‍රායල් ජොබ් එකකට කොහොමද අපි ඔන්ලයින් අයදුම් කරන්නේ? ඊශ්‍රායල් ජොබ් එකක් අපි වෙබ් එකට ආපු ගමන් කොහොමද අපි හොයාගන්නේ? ඒ වගේම ඒවට තියෙන සුදුසුකම් මොනවද කියලා. ඉතින් හුඟ දෙනෙක් මේ වීඩියෝ බලලා තිබුණා. ඔයාලට බොහොම ස්තුතියි. ඉතින් මේ වීඩියෝ බලපු කීප දෙනෙක් මගෙන් ඉල්ලීමක් කරලා තිබුණා. මොකක්ද මේ අපිට ඊශ්‍රායලෙදි ගන්න පුළුවන් අවම වැටුප සහ මොකද්ද මේ දළ වැටුප කියන එක පැහැදිලි කරන්න කියලා. අද මම මේ වීඩියෝ එකෙන් ඒ සියල්ල සවිස්තරාත්මකව පැහැදිලි කරන්න සූදානම් වෙනවා. ඉතින් වෙනද වගේම මතක් කරනවා අපි හැමෝම ගොඩ යන්න ඕන ගේමක් මේක. ඒ නිසා මේ වීඩියෝ එක හොඳ නම් මේ වීඩියෝ එක ජීවිතේට ගන්න දෙයක් තියෙනවා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් ගුඩ් වීඩියෝ කියලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ඉතින් අපි මුලින්ම කතා කරන්නේ වැටුප ගැන. හැමෝම ආසයිනේ වැටුප ගැන දැනගන්න. ඉතින් මගේ චැනල් එකත් එක්ක ආදරයෙන් රැඳී ඉන්න සියලු දෙනාම දන්නවා මම චැනල් එකේ බොරු කියන්නේ නෑ, බොරුවට වීව්ස් ගන්න බොරු කියන්නේ නෑ. හැම තැනින්ම හැම දෙනාගෙන්ම අහලා විස්තර හොයලා ඊශ්‍රායලෙන් ශ්‍රී ලංකාවෙන් විස්තර හොයලා ඒ වගේම ඒ ගිය අයගෙන් විස්තර හොයලා තමයි මම මගේ චැනල් එකේ දාන්නේ. ඉතින් මේ වැටුප ගැන විස්තරත් මම ඔයාලට අද හරියටම ගේන්නම්. ඉතින් වැටුප ගැන කතා කරනකොට අපි බලන්න ඕනි ඊශ්‍රායලයේ කොච්චර අවම වැටුපක් ගෙවනවද කියලා සේවකයෙකුට, නැත්නම් අඩුම වැටුප ඊශ්‍රායලය තුළ ගෙවන්න පුළුවන් කීයද කියලා. ඊශ්‍රායලයේ මෙන්න මේ නිල වෙබ් අඩවියේ දක්වා තිබෙනවා. ඊශ්‍රායලයේ වැඩ කරන සේවකයෙකුට අවම වැටුප ඊශ්‍රායල් ෂේකල්, ඒ කියන්නේ ඊශ්‍රායලයේ මුදල් එකකේ තමයි ශ්‍රී ලංකන් රුපියල් වගේ ලංකාව තුළ ඊශ්‍රායල් ෂේකල් 6443ක වගේ මුදලක් නියම කරලා තියෙනවා 2026 අප්‍රේල් 1 සිට. ඉතින් මෙන්න මේ මුදල ශ්‍රී ලංකාවෙන් යන ඕනම කෙනෙකුට අවම වැටුප විදියට ඊශ්‍රායලයේ සේවයක් නැත්නම් ඊශ්‍රායලයේ ආයතන ගෙවන්න ඕනි. ඉතින් ඒ හම්බ වෙන මුදල අපි ශ්‍රී ලංකන් රුපියල් වලට පරිවර්තනය කරලා බලමු කොපමණ මුදලක් අපිට හම්බ වෙනවද කියලා. ඉතින් මේක කරන්න හරිම ලේසි ක්‍රමයක් තියෙන. මේක ෆෝන් එකෙන්වත් කරන්න පුළුවන්. මේ ILS කියන්නේ අපි LKR කියනවා ශ්‍රී ලංකන් රුපියල් වලට. ඒ වගේම ILS කියන්නේ ඊශ්‍රායල් මුදල් ඒකකයට කියන කෙටි නම ILS. අපි ශ්‍රී ලංකන් රුපියල් වලට කියනවා LKR කියලා. ඉතින් අපි මෙන්න මෙතන Google එකේ සර්ච් කරන්න ඕනේ ILS to LKR කියලා. මෙහෙම අපි දුන්නට පස්සේ අපිට මෙන්න මේ වගේ තුරයක් එනවා. ඉතින් මම මේ වීඩියෝ එක කරන්නේ 2026 අගෝස්තු 27 වෙනිදා. අදට ඊශ්‍රායල් නිව් ෂේකල් එකක් ශ්‍රී ලංකන් රුපියල් වලින් 110යි 766ක් වෙනවා. ඉතින් මෙන්න මේ ඊශ්‍රායලයේ අපිට අවම හම්බ වෙන වැටුප 6443යි 785 අපි මෙන්න මෙතන ටයිප් කරාට පස්සේ අපිට හම්බ වෙනවා රුපියල් 7,13,049යි 714ක වගේ මුදලක්. ඉතින් මේක තමයි අපිට ඊශ්‍රායලයේදී ගන්න පුළුවන් අවම වැටුප අදට පරිවර්තනය කරොත් මේ විනිමය අනුපාතය දවසින් දවස වෙනස් වෙනවා. ඉතින් තමන්ට මේ වගේ Google search කරලා මෙන්න මේ මුදල හරියටම බලා ගන්න පුළුවන්. ඉතින් කීප දෙනෙක් අහලා තිබුණා මොකද්ද මේ අපිට ඊශ්‍රායලයේදී හම්බෙන ග්‍රොස් සැලරි එක එහෙම නැත්නම් දළ වැටුප කියන්නේ කියලා. ඉතින් මේ දළ වැටුප කියන්නේ තමන්ගේ අතට ඇත්තටම හම්බෙන වැටුප නෙමෙයි. සමහර කෙනා ලක්ෂ 10ක් ගත්ත, මම මේ වගේ ගාණක් ගත්ත, මෙහෙම ගාණක් ගත්ත කියලා. නමුත් ඒ ගාණ නෙමෙයි අපිට ඇත්තටම හම්බෙන ගාණයි අපි බලන්න ඕනේ. අපි මේ වීඩියෝ එකෙන් බලමු මොකද්ද මේ ඇත්තටම හම්බෙන ගාණ ග්‍රොස් සැලරි එක නැත්නම් දළ වැටුප කියන්නේ කියලා. ඉතින් ඔබට හම්බෙන වැටුපෙන් ඊශ්‍රායල් නීතියට අනුව අවසර ලැබෙන අඩු කිරීම් තියන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට කියනවා නම් නවාතැන් පහසුකම්, ඒ වගේම මෙඩිකල් ඉන්ෂුරන්ස් සහ වෙනත් නීත්‍යානුකූල ඩිඩක්ෂන් අඩු කිරීම් තියෙන්න පුළුවන්. ඒ නිසා කෙනෙක් කියනවා නම් මම ඊශ්‍රායලයෙන් මාසෙට ලක්ෂ 10ක් ගන්නවා, ලක්ෂ 12ක් ගන්නවා, ලක්ෂ 8ක් ගන්නවා. ඒක ඇත්ත ගාන නොවෙන වෙන්න පුළුවන් තමන්ගේ අතට හම්බෙන. එහෙම කියන කෙනෙක්ගෙන් ඔයාට අහන්න පුළුවන් ඒක තමන්ගේ ග්‍රොස් සැලරි එකද, එහෙම නැත්නම් තමන්ගේ දළ වැටුපද, එහෙම නැත්නම් තමන්ට සියලු අඩු කිරීම් අඩු කරාට පස්සේ හම්බෙන වැටුප කියලා. ඉතින් අපි බලමු ඊශ්‍රායල යන අපිට මොනවද වෙන වියදම් කියලා. ඉතින් විවිධ වියදම් තියෙන අපි මුලින්ම කතා කරන්නේ ඇකොමඩේෂන්, එහෙම නැත්නම් නවාතැන් වලට යන වියදම ගැන. ඉතින් විදේශ සේවකයන් සඳහා එම්ප්ලොයර් විසින් නැත්නම් සේවකයා විසින් ඒ ආයතනය විසින් සුදුසු නවාතැන් ලබා දීමේ නීති තියෙනවා. හැබැයි ඒ නවාතැන සම්පූර්ණයෙන්ම නොමිලේ දෙනවා කියලා හැම අවස්ථාවෙම කියන්න බෑ. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ඊශ්‍රායල් ඉදිකිරීම් ශ්‍රේෂ්ඨ තොරතුරු පත්‍රිකාව තමයි මෙන්න මේ තියෙන්නේ. මෙන්න මේ තොරතුරු පත්‍රිකාව පෙන්වා දෙන විදියට නවාතැන් සඳහා උපරිමය ඇමරිකානු ඩොලර් 148ක වගේ මුදලක් යනවා. ඒක අද දිනට ගත්තොත්. රුපියල් 48,000කට ආසන්න මුදලක් අපිට එනවා. ඒ නිසා රැකියාවක් තෝරනකොට වැටුප වගේම මෙන්න මේ වියදම් ටිකත් අපි බලන්න ඕන නවාතැන් කවුද ගෙවන්නේ කියලා. නවාතැන ආයතන විසින් ගෙවුවොත් ඒක තමාට ඉතිරියක් වෙන නිසා. මීළඟට අපි කතා කරන්න යන්නේ වෛද්‍ය සහ ඉන්ෂුරන්ස් නැත්නම් රක්ෂණ ආවරණය ගැන. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ඊශ්‍රායල් ඉදිකිරීම් ශ්‍රේෂ්ඨ තොරතුරු පත්‍රිකාව පෙන්වා දෙන විදියට මෙඩිකල් සහ ඉන්ෂුරන්ස් කන්ට්‍රිබියුෂන් එක මෙඩිකල් සහ ඉන්ෂුරන්ස් සඳහා ඇමරිකානු ඩොලර් 36.20ක මුදලක් දක්වා තිබෙනවා. ඒක අද දවසට ගත්තොත් රුපියල් 12,000කට ආසන්න මුදලක්. ඒ නිසා ඔබ මේකත් බලන්න ලැබෙන වැටුප ගණනය කරනකොට මේකත් සැලකිල්ලට ගන්නම ඕන දෙයක්. ඉතින් අපි මීළඟට කතා කරන්න යන්නේ කෑම සහ දෛනික වියදම් ගැන. ඉතින් අපි කෑම සහ අනිකුත් දෛනික වියදම් ගැන කතා කරනකොට අපේ ලොකුම වියදමක් වෙන්නේ කෑම. ඉතින් ඔබ වැඩ කරන සෙක්ටර් එක, ඔබ වැඩ කරන ආයතනයෙන් ලබා දෙන ෆැසිලිටි එක අනුව ඔබ ජීවත් වෙන ප්‍රදේශය අනුව මේ වියදම වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම ප්‍රවාහන වියදම්, තමන්ගේ Wi-Fi සහ දුරකථන බිල්, ඒ වගේම තමන්ගේ පර්සනල් අයිටම්, තමන්ගේ පෞද්ගලික අයිටම් මිලදී ගැනීමට යන වියදම්, ඒ වගේම ක්ලෝත් නැත්නම් ඇඳුම් සහ තමන්ට යන වෙනත් වියදම් තියෙනවා. ඒ නිසා YouTube එකේ කෙනෙක් කියනවා නම් ඊශ්‍රායල් ගිහින් මාසෙට ලක්ෂ 10ක් 15ක් උපයනවා කියලා. ඒ කියන ගාන ඔයාටත් ඇත්තටම හමු නොවෙන්න පුළුවන්. තමන්ගේ වියදම සහ තමන් වැඩ කරන ආයතනයෙන් තමන්ට හම්බෙන වැටුප සහ තමන්ට හම්බෙන අතිකාල දීමනා අනුව. ඉතින් තමන් සිහින දේශයට යද්දි තමන් රැකියාවෙන් ලබා ගන්න ආදායම කොහොමද කියලා බලන්න ඒ තමන්ට රැකියාව දෙන ආයතනය, තමන්ට රැකියාව දෙන තැනින් දෙන ජොබ් ඇඩ්වර්ටයිස්මන්ට් එකේ නැත්නම් රැකියා දැන්වීමේ, ඒ වගේම තමන්ට යන වියදම් කොහොමද කියලාත් ගණනය කරන්න. එහෙම ගණනය කරලා ඒ ආදායමෙන් වියදම අඩු කරලා තමන්ට ඉතිරි වෙන මුදල බලන්න. එතකොට තමයි තමන්ගේ හරි ආදායම තමන්ට තීරණය කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් තව රැකියා සෙක්ටර් එක අනුව තමන්ට වාසි අවාසි වෙන්න පුළුවන්. ඒක නිසා ඒ ටික හරියට ගණනය කරලා බලන්න තමන්ට වාසි වෙන තැනකට, තමන්ට වැඩිපුර වාසි වෙන තැනකට තමන්ට යන්න පුළුවන්. ඉතින් මතක් කරනවා මම මේ වීඩියෝ එක පුරාවටම අද කතා කරා මොනවද අපිට යන වියදම් ඊශ්‍රායලයේදී, ඒ වගේම අපිට ඊශ්‍රායලයේදී ගන්න පුළුවන් වැටුප මොකද්ද කියලා, කොහොමද ඒක වියදම් වෙන්නේ අපේ ඊශ්‍රායලයේදී කියලා. ඉතින් මතක් කරනවා පාස්පෝට් එක හදාගන්න තැන ඉඳන් කොහොමද ඊශ්‍රායල රැකියාවකට අයදුම් කරන්නේ, කොහොමද ඊශ්‍රායල රැකියාවක් හොයාගන්නේ කියලා විස්තර මම දාලා තියෙනවා මගේ YouTube channel එකේ. ඔයාලට මගේ YouTube channel එක බලන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් good video කියලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ලයික් කරන්න, ෂෙයා කරන්න, channel එක subscribe කරන්න. මේ වගේ වටිනා වීඩියෝ එකක් මම ඔයාලට ආයෙත් ගෙන්නම්. එහෙනම් ඔයාලට ඊශ්‍රායලට ගිහිල්ලා තමන්ගේ සිහින දේශයට ගිහිල්ලා තමන්ගේ සිහින සැබෑ කරගන්න කියලා මම ප්‍රාර්ථනා කරමින් මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. එහෙනම් ඔයාලට සුබ දවසක් වේවා..